අයුබෝවන් හැමෝටම. අද මං ඔයාලට හදන්න කියලා දෙන්න හදන්නේ පේපර් ක්විලින් බර්ත්ඩේ කාඩ් එකක්. දැන් අපි බලමු මේ පේපර් ක්විලින් බර්ත්ඩේ කාඩ් එක නිර්මාණය කිරීම සඳහා අවශ්‍ය වෙන දේවල්. ඉස්සෙල්ලාම අපිට ඕන කරන්නේ A4 කොළ පටි. කොළ පාට, රතු පාට, කහ පාට සහ දුඹුරු පාට මම මෙතන අරන් තියනවා. ඕගොල්ලන්ට කැමති වර්ණයක් භාවිතා කරන්න පුළුවන්. die cut frame එකක්, පබලු, පේපර් ක්විලින් ටූල් එක, ගම්, කතුරක් සහ A4 බෝඩ් එකක්. දැන් අපි බලමු මේ මල් පෙත්ත හදාගන්නේ කොහොමද කියලා. මේකට අපිට අවශ්‍ය වෙනවා A4 කොළ පටි 3ක්. ඊට පස්සේ අපි ලූස් කොයිල් එකක් නිර්මාණය කරගන්නවා මෙන්න මේ විදිහට. පස්සේ මේ ලූස් කොයිල් එක අපි මෙන්න මේ විදිහට අතින් හැඩ කරගන්නවා. මෙන්න මේ විදිහට. මේ තමයි ඒ විදිහට හදාගත්ත මල් පෙත්ත. මේ ප්‍රමාණයෙන්ම මේ හැඩයෙන්ම තවත් මල් පෙත්තක් අපිට අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපි මේ මල් පෙති දෙක මෙන්න මේ විදිහට ගම් ගාලා අලව ගන්නවා. මේ තියෙන්නේ ඒ විදිහට අලවගත්ත මල් පෙත්ත. ඊට පස්සේ මල් පෙත්ත වටේට ගම් ගාලා කහ පාට A4 කොළ පටියක් අලව ගන්නවා. දැන් අපි මල් පෙත්ත හදාගෙන ඉවරයි. මේ මල නිර්මාණය කිරීම සඳහා මේ වගේ මල් පෙති 10ක් අවශ්‍ය වෙනවා. දැන් අපි බලමු මල අලවගන්නේ කොහොමද කියලා. මේ වගේ රවුමක් අරගෙන මෙන්න මෙතනින් පුංචි කොටසක් කපා ගන්නවා. ඊට පස්සේ ගම් ටිකක් ගාලා මෙන්න මේ විදිහට අලව ගන්නවා. මේ තියෙන්නේ අලවගත්ත රවුම. දැන් අපි බලමු මේ මල අලවගන්නේ කොහොමද කියලා.
දැන් අපි මල අලවගෙන ඉවරයි. දැන් අපි මලේ මැද කොටස හදාගන්නයි යන්නේ. මෙම A4 කොළපටියේ පළල සෙන්ටිමීටර් 1යි, දිග සෙන්ටිමීටර් 30යි. ඊට පස්සේ මෙන්න මේ විදිහට නමා ගන්නවා. පස්සේ කතුරක් අරගෙන මෙන්න මේ විදිහට හීනි රැලි කපා ගන්නවා. දැන් අපි රැලි ටික කපාගෙන ඉවරයි. ඊට පස්සේ ඒක මේ විදිහට දිගාරිනවා. ඊට පස්සේ මේ කපාගත්ත රැලි ටික මේ විදිහට රෝල් කරගන්නවා. දැන් අපි ඒක හදාගෙන ඉවරයි. දැන් අපි මලේ මැද කොටස අලව ගන්නයි යන්නේ. දැන් අපි මල හදාගෙන ඉවරයි. දැන් අපි බලමු මේ පොඩි මල හදාගන්නේ කොහොමද කියලා. මේ මල් පෙත්ත සඳහා A4 කොළපටි 3ක් අවශ්‍ය වෙනවා. මේ මල් පෙත්ත සඳහා මම භාවිතා කරන්නේ ටයිට් ක්විල් එකක්. ඊට පස්සේ මේ මල් පෙත්ත මේ විදියට අතින් හැඩ කර ගන්නවා. මේ මල නිර්මාණය කිරීම සඳහා මල් පෙති 5ක් අවශ්‍ය වෙනවා. තව 4ක් මම හදාගෙන තියෙනවා මෙතන. දැන් මම මේ මල අලව ගන්නයි යන්නේ. මේ වගේ පොඩි රවුමක් අරගෙන මෙන්න මේ විදියට පොඩි කොටසක් කපාගෙන මේ විදියට ගම් ගාලා අලව ගන්නවා. ඊට පස්සේ මේ රවුමට ගම් ටිකක් ගාලා අපේ මල ඒක උඩින් අලව ගන්නවා. මම මෙතන මලේ මැදට පබළු භාගයක් අලව ගන්නවා. ඕගොල්ලන්ට කැමති පබළුවක් අලව ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ කොළ ඉත්ත නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. දැන් මම එක කොළයක් හදලා පෙන්නන්නයි යන්නේ. ඒ කොළේ සඳහා A4 කොළපටි 2ක් අවශ්‍යයි.
මෙම කොලේ නිර්මාණය සඳහා මම භාවිතා කරන්නේ ලූස් ක්විල් එකක්. ඊට පස්සේ මේ ලූස් ක්විල් එක දෙපැත්ත අතින් හැඩ කර ගන්නවා. මේ තියෙන්නේ ඒ විදියට හදාගත්ත කොලේ. අපිට තව මේ වගේ කොළ 7ක් ඕන වෙනවා. මම තව 6ක් හදාගෙන තියෙනවා මෙතන. ඊට පස්සේ මේ විදියට අලව ගන්නවා. දැන් අපි කොළ ඉත්ත හදාගෙන ඉවරයි. දැන් අපි බලමු මේ රැලි කොටස හදාගන්නේ කොහොමද කියලා. දුගුරු පාට එප්පෝ කොළ පටි 6ක් අරගෙන එක උඩ එක අලව ගන්නවා. ඊට පස්සේ මේ විදිහට අතින් රෝල් කර ගන්නවා. දැන් අපි කාඩ් එක හදාගන්නයි යන්නේ. A4 බෝඩ් එක අරගෙන හරි මැදින් නමා ගන්නවා. ඊට පස්සේ ඩයි කට් ෆ්‍රේම් එකට ගම් ගාලා කාඩ් එකේ හරි මැදින් අලව ගන්නවා. ඉතුරු කොටසුත් මේ විදියට ගම් ගාලා අලව ගන්නවා. දැන් අපි කාඩ් එක අලවගෙන ඉවරයි. දැන් අපි හදාගත්ත මල් කොළ කාඩ් එකට අලව ගමු. මේ කාඩ් එක සඳහා කොළ ඉති 4ක් අවශ්‍ය වෙනවා.
පොඩි මල් 4ක් ඕන කරනවා. මේ තියෙන්නේ අපි හදාගත්ත පේපර් ක්විලින් කාඩ් එක. මේ තියෙන්නේ මං හදාගත්ත තවත් පේපර් ක්විලින් කාඩ් එකක්. ඒක ටිකක් වෙනස් විදිහකට මං හදලා තියෙන්නේ.